ආයුබෝවන් ඔන්න අද මගේ යාළුවන්ට මම 14 වෙනි පාඩම අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. මුල් පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පළවෙනි පාඩමේ ඉඳලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ගිය සතියේදී මම ඔයාලට සත්තුන්ගේ නම් කියලා දුන්නා. මම ගිය සතියේ කිව්වා මේ සතියේදී ඔයාලට කුරුල්ලන්ගේ නම් කියලා දෙන්නම් කියලා. මොකද ගිය සතියේ එකපාරටම හැමදේම කියලා දෙන්න ගියොත් පොඩි අයට මතක තියාගන්න අමාරුයි. ඒ වගේම ලොකු අයට උනත් මතක තියාගන්න අමාරුයි. ඒ නිසා තමයි මම කුරුල්ලන්ගේ නම් ඔයාලට අද කියලා දෙන්න හිතුවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම වචනයක්ම නිතරම භාවිතා කරන්න. සතෙක්, එළවලු, පළතුරු මොන හරි දැක්කම ඔයාලට පුළුවන් ඒ වචන සිංහලෙන් නැතුව ඉංග්‍රීසි වලින්ම කියන්න. එහෙම කිව්වොත් ඔයාලට ඉක්මනට මේ දේවල් මතක තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට අදත් අලුත් වචන ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. අපි එහෙනම් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන කුරුල්ලන්ගේ නම් මොනවද කියලා. ඩක් ඩක් කියලා කියන්නේ කවුද? තාරාව. ඩක් තාරාව. පැරට් පැරට් කියලා කියන්නේ කවුද? ගිරව. ගිරවට තමයි පැරට් කියලා කියන්නේ. පැරට් ගිරව. කොක් කියන්නේ කවුද? කුකුලා. කොක් කියන්නේ කුකුලට. ඔයාලා දන්නවා ඇති හෙන් කියන්නේ කවුද? හෙන් කියලා කියන්නේ කිකිලිට. කොක් කියලා කියන්නේ කුකුලට. කුකුලා. පීකොක් කියලා කියන්නේ මොනරට. පීකොක් මොනරා. Swan කියලා කියන්නේ කවුද? හංසයා. හංසයා. Kingfisher කියලා කියනවා පිලිහුඩුවට. Kingfisher පිලිහුඩුව. Crow කියලා කියන්නේ කවුද? කපුටා. කපුටා. Dove කියලා කියනවා පරවියට. Dove පරවියා. Owl කියලා කියන්නේ කවුද? බකමූණට තමයි owl කියලා කියන්නේ. බකමූණා. Eagle කියලා කියන්නේ රාජාලියා. Eagle රාජාලියා. බැට් කියලා කියන්නේ වවුලා. බැට් වවුලා. Woodpecker කියලා කියනවා කොට්ටෝරුවට. Woodpecker කොට්ටෝරුවා. කුකු කියලා කියන්නේ කොහාට. කුකු කොහා. හෝක් කියලා කියනවා උකුස්සට. හෝක් කියන්නේ උකුස්සා. ක්‍රේන් කියලා කියනවා කොකාට. ක්‍රේන් කියන්නේ කොකා. ඔස්ට්‍රිච් කියලා කියනවා පැස්බරාට. ඔස්ට්‍රිච් පැස්බරා. පෙන්ගුයින් කියලා කියනවා පෙන්ගුයින්ට. පෙන්ගුයින් කියන්නේ පෙන්ගුයින්. ක්‍රව් ෆෙසන්ට් කියලා කියන්නේ ඇටි කුකුලා. ක්‍රව් ෆෙසන්ට් ඇටි කුකුලා. ටර්කි කියලා කියන්නේ කළු කුමාට. ටර්කි කියන්නේ කළු කුමා. මයිනට අපි සිංහලෙන් කියන්නේත් මයිනා කියලාම තමයි. මයිනා කියලා කියන්නේ මයිනට. ඉතින් ඔයාලට මම අද කියලා දුන්නා කුරුල්ලන්ට කියන නම් මොනවද කියලා. ඒ වගේම මම හිතුවා කෘමීන්ට කියන නම් ටිකකුත් ඔයාලට අද කියලා දෙන්න ඕනේ කියලා. කෘමීන්ට ඉංග්‍රීසි වලින් කියන්නේ insects කියලා. insects. ඉතින් ඒ වගේම අපි දැන් බලමු කෘමීන්ට කියන නම් මොනවද කියලා. බී කියලා කියන්නේ මීමැස්සා. බී කියනවා මීමැස්සට. බටර්ෆ්ලයි කියන්නේ සමනලයා. බටර්ෆ්ලයි සමනලයා. ග්‍රාස්හොපර් කියලා කියන්නේ තනකොළ පෙත්ත. ග්‍රාස්හොපර් තනකොළ පෙත්ත. කොක්රෝච් කියලා කියන්නේ කැරපොත්තා. කොක්රෝච් කැරපොත්තා.
dragonfly. dragonfly කියලා කියන්නේ කූරට. dragonfly. dragonfly කූරා. termite. termite කියලා කියන්නේ වේයට. termite. termite වේයා. fly, fly, කියන්නේ මැස්සට. fly, fly, මැස්සා. mosquito. mosquito කියන්නේ මදුරුවට. mosquito. mosquito. mosquito නෙවෙයි mosquito මදුරුවා. beetle. beetle කියලා කියනවා කුරුමිනියට. beetle. beetle කියන්නේ කුරුමිනියා. caterpillar. caterpillar කියලා කියනවා දලඹුවට. caterpillar. caterpillar කියලා කියන්නේ දලඹුවා. bug. bug කියලා කියන්නේ මකුණට. bug. bug කියලා කියනවා මකුණට. tick. tick කියලා කියනවා කිනිතුල්ලට. tick. tick කියන්නේ කිනිතුල්ලා. ඉතින් ඔයාලා දැන් කෘමීන්ගේ නම් ටිකකුත් ඉගෙන ගත්තා. ඔයාලට පුළුවන් ওই වචන ටික මේ සතියේදී ප්‍රැක්ටිස් කරන්න. අපි එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.